SLT Mobitel Unlimited Max. මාසෙටම රුපියල් 988යි. අහසේ තනන්න උත්සාහ කරන මාලිගාවට ආශිර්වාද තමයි මේ ලැබෙන්නේ ෂේන්. අවසාන මොහොතේ වීඩියෝ ප්‍රාකාරය ඔසවන්නට සමත් වුණා. මේ ප්‍රීති ഘോഷා එක්කම ෂේන් කියන්නම ඕන කාරණාව තමයි නිපුණත්වයේ ප්‍රවීණයන් ගායනාව ඉදිරිපත් කරන්න පටන් අරගෙන මුල් අවධියේම තීරණය කරනවා ෂේන් මේ ජයග්‍රහණය ලැබිය යුතුයි කියලා. එහෙම නේද නිරෝෂා? ඔව් ඇත්තටම නෑ. මොකද නිමේෂ් හොඳට සිං කරා. නමුත් ෂේන් ගැන කියන්න ඕනේ, ෂේන්ගේ ගායන අපි මීට කලින් අහලා තියෙනනේ. එහෙම නෑ කිව්වොත් බොරුවක්. නිරුවන් විතරයි මෙතනට ෂේන්ගේ ගායනට අලුත්. හැබැයි මම දන්නවා ෂේන් ඉතාම දක්ෂයි. ෂේන් ඉතාම දක්ෂයි. අර කිව්වා වගේම ෂේන් මියුසික් කරන්නම තමයි ඉපදිලා තියෙන්නේ. ෂේන් ඒ වෙනුවෙන් ඒ වෙන කැපවීම මම දැක්කා මේ මේ සීසන් එක පටන් ගත්ත දවසේ ඉඳන්. ෂේන් දවසක්වත් නෑවිත් හිටපු දවසක් නෑ. ෂේන් හැමදාම මම මේ ඔඩියන්ස් එකේ දකිනවා. කවුරු ගීත ගායනා කරත් ෂේන් මේ ගායනා කරන කෙනා වෙනුවෙන් පෙනී හිටිනවා. මම ඒක හරියට ඇප්‍රිෂিয়েට් කළා. මොකද ඇත්තටම දක්ෂයෙක්. මට ඒක ඒක වචන වලින් කියන්න දෙයක් නෑ. අද තෝරගත්තු ගීතේ ලේසි නෑ. අමරදේව සර්ගේ ගීතයක්. ඉතාම අමාරු රේන්ජ් එකක තියෙන ගීතයක්. හැඟීම ඒ සියලු දේවල් ගත්තම ෂේන්ට අපි තුන්දෙනාම වෝට් කරන්නේ මිනිසෙක් තනනා කියන පළවෙනි සැරේ.
ඒක තමයි ආව ඔයා අපිව කැච් කරන පළවෙනි තැන. ඔයාගේ වොයිස් ටෝන් එක සහ ඒක පවර් එක සහ හැංගීම. මම හිතනවා අර ඔක්කොම කතන්දරස්සේ මම ඔයාගේ ගායනය ගැන කතා කරන්න ෂේන්. ඇත්තටම නිමේෂ් හොඳ නිමේෂ් අපරාදේ ඔයත් එක්ක බැටල් එකට වැටුනේ කියලා මට හිතුණා. මොකද නිමේෂ් හොඳ සිංගල් කෙනෙක්. නිමේෂුත් අපිට ඕනේ මේ මේ මේක. හැබැයි නිමේෂ් අපරාදේ ඔයත් එක්ක බැටල් එකට වැටුනේ කියලා මට හිතුණේ. මොකද නිමේෂුත් මට හිතුණා වෙන බැටල් එකට වැටුණා නිමේෂුත් මේ බැටල් එකකින් වින් කරන්න ඕනේ කියලා. හැබැයි මේ වෙලාවේ මට අපිට තෝරගන්න වෙනවා ෂේන්ව කියලා මට හිතුණේ. මට ඇත්තටම බයක්වත් හිතුණා. මේ වෝටින් බා එක දිහා බල බල මම හිටියේ. කෙසේ නමුත් මං ඉතාම ආදරය කරන ගායනයක්. ඉතාම දක්ෂයි. මං හරි කැමති ඔය ඉදිරියට යනවට. ෂෙන් අද දවසේ තෝරාගෙන තිබෙන ගීත ඇත්තටම ඔහුට මේ ඔහුගේ සීනේ ගායකෙක් වීමේ සීනත් එක්කම මිනිසෙක් තනනා මාලිගා කියන එක ඉතින් මාලිගාවත් තනන්න තමයි මේ දැන් මේ තරගයේ අස්සේදී එනවා කියන එක ෂෙන් කියන්නේ. ඉතින් එතකොට ඒ ගීතේම තෝරා ගැනීමත් එක්කම සහ අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ නිමේෂ්ගේ ගායනයේදීත් අර ටික වෙලාව බලයින් ඉඳලා ඊට පස්සේ හොඳට සිං කරනවා කියලා ඉවරලා දැනුණාට පස්සේ දැන් ෂේන්ගේ ගායනයේදී මම මුලින්ම වෝට් කරන්නේ අර අර ෆස්ට් ලයින්ස් දෙකේම වෝට් කරන්නේ ඒ හඬත් එක්කම ඒ කියන විදියෙන්ම තේරෙනවා වැඩේ ගොඩේ ගොඩ වෙලා යන්නේ කියලා ඉවරලා ඒකින්ද තමයි බය නැතුවම මුලින්ම ලකුණු හත දෙන්නේ. එතෙන් නිමේෂ් ගැනත් ඇත්තටම නිරෝෂ කිව්වා වගේ ඇත්තටම නිමේෂ්ගේ අද දවසේදී මේ ඔහු පරාජය වුණා කියන්නේ ඉතින් අපි මේම අපි තුන්දෙනා වෝට් කරලා තිනවා නිමේෂ්ට. නමුත් ඉතින් ඔහුගේ අද දවසේදී ඔහුට තරගයෙන් ඉවත් වෙන එක ගැන ඇත්තටම කනගාටුවක් තියෙනවා. මොකද හොඳ බැටල් එකක්. හොඳ බැටල් එකක්. ඉතින් ඔව් ඉතින් නමුත් ඉතින් අද දවසේදී ෂේන්ගේ දවස ෂේන්ට ජයග්‍රහණය හම්බුණා. God bless you. Thank you sir. Ruan සාරංගර කිව්වා වගේ හදවතට වැදුනේ අතන මිනිසෙක් තනනා මාලිගා. Thank you sir. මිනිසෙක් තනනා මාලිගා මාලිගා. Wow. Thank you sir. නිරෝෂ කිව්වනේ මම ෆස්ට් ටයිම් දකින්න කියලා ෂේන් මම ඔයාට ලව්. Thank you sir. මම ඇත්තටම ඔනස් කියන්නේ මම ආසයි ඒ ඒ ටෝන් එකට ඒ හයිප් එකට සුපර් මගේ බිරිඳ අවුලක් ඉන්න එකට මම ලව්කී වගේ හඬට මොකද සාරංග අපි කියන්න ඕනේ ඇත්ත කියන්න ඕනේ මොකද මේ වගේ හඬක් දැක්කහම මේක අපිට ඒ කියන්නේ අපි හිතලා අපිට එන දෙයක් නෙමෙයිනේ අපිට ලැබෙන දෙයක් එතකොට මේ වගේ දේවල් අගය කරන්න ඕනේ එතකොට පුතේ ඔයත් දැනගන්න ඕනේ ඒක ආරක්ෂා කරගන්න එතකොට මොකද අනිත් සමහර දරුවන්ට නැති දෙයක් ඔයාගේ ඒ හෙඩ් වොයිස් යන තැන වෙනම කලයකක් එනවා මම ආසයි ඒ තැනට ඒ නිසා මේ පරිස්සමෙන් ගමන යමු ඉදිරියට. God bless you. හොඳයි ෂේන් එහෙනම් අපි දෙවන තරග වටේදී මුණ ගැසෙමු. ජය වේවා ෂේන් දිලංග ජයග්‍රාහීව දෙවන තරග වටේට ගමන් කරන්නේ.